අපි මේ ඉන්නේ උහන පොලිසියේ. මේ පණිවිඩය පොලිස්පතිවරයාට දෙන්න ඕනේ. මේ උහන පොලිසියේ ASP ට දාපු පැමිණිල්ල, දැන් දාපු පැමිණිල්ල බණ්ඩාරදූවේ පොලිසියේ ට්‍රැෆික් සාජන්ලා දෙන්නෙක් එකතු වෙලා අවුරුදු 7ක දරුවෙකුත් අවුරුදු 11ක ගෑනු දරුවෙකුත් අරගෙන ගිහිල්ලා අපයෝජනයට ලක් කරනවා. අද දවල් මේ 2025 මැයි මාසේ අද කවද්ද දිනේ? අද 22. අද 23. 22 නේද? 22. අද 22 බණ්ඩාරදූව පොලිසිය පොලිස්පති ආරක්ෂක ලේකම් ශ්‍රී ලංකා පොලිසිය මෙන්න උහන පොලිසිය පැමිණිල්ල දාලා තියෙන උහන පොලිසියේ මේ මහ වැස්ස තෙමි තෙමි බාල වයස්කාර දරුවෝ දෙන්නෙක් බණ්ඩාරදූවේ පොලිසියේ සාජන් කෙනෙක් අරගෙන ගිහිල්ලා කරේ මොකද්ද සාජන්ලා දෙන්න මොකද්ද කරේ කියලා වහා පරීක්ෂණයක් පවත්වනකන් අතාරින්නේ නෑ කියන එක පොලිස්පතිට පණිවිඩයක් හැටියට තියෙනවා. මේක නම් රට ජාතිය විනාශයි.